ඔයාගේ ආදරෙත් මේ වගේද? ඔයාට ඕනේ වුණේ එකම එක වතාවක් හරි ඔයාගේ ආදරේ දැනුණු මනුස්සයෙක්ද? කිසිම ලෝභකමක් නැතුව ඔයා දුන්නු ආදරේ පරිස්සම් කරන කෙනෙක්ද? ඔයාගේ ආදරේ ලැබෙනකන් දින සති ගණන් කරපු කෙනෙක්ද? ඒ ලැබුණු ආදරේ දෝතින්ම බදාගත්තු කෙනෙක්ද? කොච්චර වටිනාකමක් ආදරේට දීලා තියනවද එහෙම මිනිස්සුયો? ඇත්තටම එහෙම මිනිස්සු හරිම අරුම පුදුම මිනිස්සු ආදරේදී. ඔයාගේ ආදරේ විශ්වාස කරා නම් කෙනෙක්, ඔයා නැති හෙටක් ගැන හිතන්නවත් බෑ කිව්වා නම් කෙනෙක්, ඔයාගේ ළඟදී දැනෙන සැනසීමට ආස කරා නම් කෙනෙක්, ඇත්තටම මේ ඔයාට ජීවිතේදී හම්බ වෙච්ච ආදරණීය මනුස්සයෙක්. වෙන මොන ගැළපීමකටත් වඩා ඔයාගේ ගැළපීම ගැනම හිතපු කෙනෙක් නම් ආදරේ ඕනි හැම වෙලාවකම කොයිතරම් දුරක හිටියත් ඔයාගේ ළඟින්ම ඉන්නවා වගේ දැනුණු කෙනෙක් නම්, අනිත් හැමෝටම කලින් ඔයාට ගෞරවය ලබා දීපු කෙනෙක් නම්, ඉතින් ඇත්තටම ඔයා හරි වාසනාවන්ත ආදරවන්තයෙක්, නැත්තම් ආදරවන්තියක්. ඒ වගේ ආදරයක් ඔයාටත් තියෙනවා නම්, එහෙම ආදරය කරන මිනිස්සු හරි අඩුයි මේ ලෝකේ. ඔයාගේ ආදරවන්තයා, ඔයාගේ ආදරවන්තිය ඒ වගේ කෙනෙක් නම් සතුටු වෙන්න ඔයා. ඉතින් මේ ගෙවෙන හැම දවසකම ඔයා වග බලා ගන්න. ඒ තරම් වටින මේ ආදරේ පරිස්සම් කරගන්න. එහෙම ආදරයකට වචනකින්වත් හානියක් වෙන්න දෙන්න එපා. සල්ලි වලට ගන්න බැරි, වටිනාකම මිල කරන්න බැරි ඒ වගේ ආදරයක් ඔයාගේ ජීවිතේට තියෙනවා නම් ඔයාට හැමදාම සතුටින් ලස්සනට ඉන්න පුළුවන්.